දෙමු gift item. Gift item දාලා තිනවා දැන්ට 13ක්. ඒකෙන් අයිටම් දෙකක් ආවා. මේ එකක් හයි හොන්ඩා ඉයර්බඩ් දෙකක්. ප්‍රොඩක්ට් එක නම් ක්වොලිටි, සවුන්ඩ් උත් ක්වොලිටි. සවුන්ඩ් නම් චෙක් කරලා බැලුවා අපි. කියන්න වරදක් නෑ ඉතින්. පොඩි අයිටම් එකක් කරන්න තියෙන්නේ ලින්ක් එක ෂෙයා කරලා ලින්ක් එකෙන් ලොග් වෙලා මහා ලොකු මහන්සියක් නැතුව ගන්න පුළුවන් හොඳ අයිටම්. ෆලෝ කරන්න තෙමු ඇප් එක. තව එක අයිටම් එකක් ආවා සූස් දෙකක්. ග සූස්. ඒ දෙකෙත් වරදක් නෑ. ගන්න ඒ දෙකෙත් ක්වොලිටියක් තියෙනවා ගොඩක්. ගෙවන ගානේ හැටියට. ගාන කියන්නේ ඉතින් මේවා නම් ෆ්‍රී අයිටම් හින්දා අපිට ගොඩක් වටිනවා. දෙකත් හොඳම ක්වොලිටියක් තියෙනවා. ගුඩ් ප්‍රොඩක්ට් එක. බය නැතුව ගන්න පුළුවන්. දාපු සයිස් ගානට සෙට් වෙනවා. ඇත්තෙම හොඳයි. ඔයා try කරලා බලන්න. ගොඩක් වටින දෙයක්. මොකද මේ මුදල් වැය වෙන්නේ නෑ. චුට්ටක් ඉතින් නිව් යූසර්ලා නිව් ඇප් හොයා ගන්න ඕනේ. පොඩි පොඩි වැඩ වාගයක් තියෙනවා ඉතින්. ඒ ටික කරලා ගන්න පුළුවන්. හොඳයි ප්‍රොඩක්ට් ඉතින් මේ වගේ. තව මගේ එන්න තියෙනවා 11ක්. මේ ආපු පළවෙනි දෙක. මෙම ගිෆ්ට් ලබා ගන්න කැමති නම් පහළ තියෙන ලින්ක් එකෙන් ලොගින් වෙන්න..